ජනතාව දැඩි අවුලක ඉන්නවා. හිටපු අග්‍රාමාත්‍යවරයා කියනවා මමයි අගමැති කියලා. අනිත් පැත්තෙන් තවත් අගමැතිවරයෙක් පත් වෙලා ඉන්නවා. එදා ජනවාරි 9 වෙනිදා එදත් පත් වෙනවා 3-2 බලයක් තියෙන එක අභිභවා ගිහිල්ලා 42 බලයක් සහිත අග්‍රාමාත්‍යවරයෙක් පත් කරනවා අගමැති හැටියට. දැන් ඊයේත් වෙන්නේ ඊට වඩා වෙනස් ආකාරයෙන් අලුත් අගමැතිවරයෙක් පත් වෙනවා. මේ දෙක අරගෙන මට කියන්න කොහොමද මේ නීති ප්‍රතිපාදන ලැබිලා තියෙන වගන්ති කොහොමද වෙනස් වෙන්නේ? ජනතාවට අර්බුදයක් තියෙනවා. 42 කතාව ඇත්ත වශයෙන්ම ඕනම් වෙලාවක ඒ අවස්ථාවේදී විපක්ෂයේ වාඩි වෙලා ඉන්න පිරිසට අවස්ථාව තිබ්බ විශ්වාස භංග යෝජනාවක් ගැන පාර්ලිමේන්තුවේ ඒ විශ්වාසය පත් කරලා තියෙන අගමැතිවරයාට නැහැ කියන එක ඔප්පු කරන්න. අපි ඒක කරේ නැහැ. අපි කරේ නැහැ ඒක. මොකද ඒ වෙලාවේ ඇත්ත වශයෙන්ම මේ මැතිවරණයකට අපි ගියා නම් අපිට අවශ්‍ය වෙන. ඒකයි ඒක කරේ නැත්තේ. හරිද? ඉතින් මම ඇත්ත කියන්නේ. ඒක තමයි ඇත්ත වශයෙන්ම වුනේ. ඉතින් ඊට පස්සේ දැන් ඉදිරියේදී දැන් අගමැතිවරයෙක් නීති අනුකූල පත් කළා තියෙනවා. ඕනම වෙලාවක පාර්ලිමේන්තුවේ අපි මේ අගමැතිවරයාට බහුතර විශ්වාසය තියනවද නැද්ද කියන එක අභියෝගයට ලක් කරන්න පුළුවන්. අයවැය ඉදිරිපත් කරනකොටත් අභියෝගයට ලක් කරන්න පුළුවන්. ඉතින් කාට හරි කවුරු හරි කියනවනම් බහුතරයක් තියනවා කියලා පාර්ලිමේන්තුව රැස් වෙන අවස්ථාවේදී ඒ අයට පුළුවන්. ඒ අගමැතිවරයාට බහුතර විශ්වාසය නැහැ කියලා පෙන්නනවා. බහුතරයක් නැහැනේ පෙන්වන්න. බහුතරයක් කවුරු හරි කාට හරි බහුතරයක් පෙන්වන්න පුළුවන් නම් එතකොට ව්‍යවස්ථාව අනුව ඒ වෙලාවේ ඒ විශ්වාසය වැඩිපුර තියෙන එක්කෙනාට තමයි අත්වසෙන්ම යාගමැතිකම හිමි වෙන්නේ.